අද වීඩියෝකින් කතා කරන්නේ කොහොමද TikTok account එකක් හරියාකාරව හදාගන්නේ කියලා. ඉතින් TikTok account එකක් අපිට හදන එක මහ ලොකු දෙයක් නෙවෙයි. නමුත් මේක කොහොමද step by step හරියටම කරගන්නේ? ඉතින් අනිවාර්යෙන්ම 2024 අවුරුද්දේදී ඔයත් content creations වලට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයා follow කරන්න ඕන අනිවාර්ය platform එකක් තමයි TikTok කියන්නේ. ඉතින් ඒක නිසා ඔයා YouTube වලට විතරක් කොටු වෙලා ඉන්නවා නම් ඔයා Facebook වලට විතරක් කොටු වෙලා ඉන්නවා නම් දැන් මේකෙන් එළියට ඇවිල්ලා TikTok platform එකෙත් content කරන්න පටන් ගන්න. This is your space. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ Creator Space channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි create කරගමු TikTok account එකක්. හරි මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ යන්න ඔයාලගේ App Store එකට ගිහිල්ලා search කරන්න මෙතන TikTok කියලා. මම හිතනවා ඔයාලා මේ වෙද්දි TikTok application එක install කරගෙන ඇති. ඒක නිසා අලුතෙන් install කරන්න දෙයක් නැති වෙයි. කොහොම නමුත් ඔයාලට app එක install කරගන්න ඕන නම් search කරලා TikTok කියලා මේ විදිහට app එක එනවා. ඊට පස්සේ ඔයාට මේක install කරගන්න පුළුවන්. හරි app එක install කරගත්තට පස්සේ ඔයාගේ home screen එකේ හරි ඔයාගේ menu එකේ හරි මෙන්න මේ විදිහට TikTok icon එක බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ welcome screen එකක් එනවා බලා ගන්න පුළුවන්. පළවෙනියටම ඔයාට කරන්න තියෙන්නේ මෙතන terms and conditions agree කරන එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට allow message එකක් ඒ ගොඩක් වෙලාවට notification access කරන්නද කියලා ඒකත් allow කරන්න. ඊට පස්සේ එන window එකේ ඔයාලට බලා ගන්න පුළුවන් choose your interest කියලා. මේ window එකේ එන ප්‍රධානම reason එක තමයි අපිට TikTok application එක use කරන්න. එහෙමත් නැත්නම් videos බලන්න TikTok account එකක් අවශ්‍ය නැහැ. අපිට පුළුවන් account එකක් නැතුව videos normally බලන්න. හැබැයි අපි බැරි වෙලාවත් video එකකට heart reaction ඒ වගේම comments දානවා නම් විතරයි අපිට account එකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් account එකක් නැතුව අපිට videos බලන්න පුළුවන් නිසා තමයි අපි කැමතිම දේවල් මෙතනින් තෝරලා දෙන්න කියන්නේ. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මෙතනින් කැමති දේවල් තෝරලා දෙන්න. එහෙමත් නැත්නම් මෙන්න මෙතන skip කියන button එක select කරන්න පුළුවන්. ඊට පස්සේ එන window එකේ අපිට බලා ගන්න පුළුවන් TikTok feed එක කොහොමද use කරන්න කියලා පොඩි guide එකක් එනවා. ඉතින් මම කරන්නේ මෙතන start watching කියන button එක press කරනවා. හරි ඊට පස්සේ ඔයාලට TikTok interface එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා මේ විදිහට swipe up කරාට පස්සේ ඔයාලට TikTok එකේ තියෙන content බලන්න පුළුවන්. හරි account එකක් create කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ දකුණු අත පැත්තේ පහතම profile icon එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ පහතින්ම බලා ගන්න පුළුවන් sign up කියලා option එකක් තියෙනවා. මෙන්න මේක click කරන්න. ඒ වගේම මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන continue with Facebook ඒ වගේම continue with Google කියන එක මම ඔයාලට වැඩිය recommend කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි නැවත අපි හිතමු අපේ TikTok account එකෙන් log out වෙලා අපි නැවත login වෙද්දී අපිට සිද්ධ වෙනවා අපේ Facebook account එක through මේකට log වෙන්න. හැබැයි අපි හිතමු බැරි වෙලාවත් අපේ Facebook account එකට මොකක්ම හරි ප්‍රශ්නයක් වුණා කියලා. එක්ක hack වෙන්න පුළුවන්, එක්ක account එක delete වෙන්න පුළුවන්, එක්කෝ ඒකේ password මතක නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ මොකක්ම හරි situation එකක් ආවොත් ඒකත් ඔයාගේ TikTok account එකට බලපානවා. මම මෙතන තෝරගන්නවා use phone or email කියන එක. මම මේක select කරනවා. ඒ කියන්නේ first option එක. හරි මෙතනදී අපිට tabs දෙකක් බලා ගන්න පුළුවන්. එකක් phone number එක දීලා අපිට පුළුවන් account එකක් create කරන්න. අනිත් එක email එකක් දීලා අපිට account එකක් create කරන්න පුළුවන්. ඉතින් phone number එකක් දීලා account එකක් create කරන එක බොහොම ලේසි. හැබැයි අපි හිතමු ඔයා නිතරම phone numbers මාරු කරන කෙනෙක් නම් මේ වගේ අය මම ඕන තරම් දැකලා තිනවා. මගේ යාළුවෝ පවා ඉන්නවා. ඉතින් එහෙම එක නම්බර් එකක් ඔයාට තියන් ඉන්න බැරි නම් ඔයා මේ විදිහට ෆෝන් නම්බර් එකක් දීලා account එකක් හදන්න එපා. මොකද ඔයා නැවත account එකට log වෙද්දි ගොඩක් වෙලාවට ඔයාට මේ ෆෝන් නම්බර් එක හරහා තමයි account එකට log වෙන්න සිද්ධ වෙන්නේ. ඉතින් එතනදී ෆෝන් නම්බර් එක දුන්නාම ෆෝන් නම්බර් එකට OTP එකක් යනවා. ඉතින් ඔයා ළඟ SIM එක නැත්නම් ඒ OTP එක ඔයාට access කරන්න බෑ. ඒක යන්නේ දැන් SIM එක පාවිච්චි කරන කෙනාට. ඉතින් එතකොට ඔයාගේ TikTok account එකේ access ඔයාට නැතිවීමේ අවදානමක් තියෙනවා. ඉතින් එහෙම නැතුව ඔයා phone number එකක් ස්ථිර වශයෙන්ම අයින් කරන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්නවා නම් අන්න ඒ phone number එක දීලා මේ account එක හැදුවට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම මෙතනදී තෝරගන්න bestම option එක තමයි email එකක් through. එතකොට අපේ Google account එකක් දීලා password එකක් දීලා අපිට වෙන account එකක් වගේම TikTok account එකක් create කරගන්න බොහොම ලේසියි. ඉතින් මම මෙතනදී use කරන්නේ email කියන option එක. මම මෙතන email කියන එක තෝරගන්නවා. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මෙතන email address එක type කරන එක. හරි මේ විදිහට email එකක් type කරලා ඔයාට කරන්න තියෙන්නේ next කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන password එකක් create කරන්න option එකක් එනවා. මේක විශේෂ tip එකක්. ඔයා
TikTok වලට නෙමෙයි ඕනම account එකකට password එකක් දෙද්දි ඔයාගේ අම්මා තාත්තගේ නම, ඔයාගේ girlfriend ගේ නම, ඔයාගේ pet ගේ නම, ඔයාගේ උපන්දිනේ මේ වගේ දේවල් දෙන්න එපා. ඒවා හරිම ප්‍රාථමික passwords. දැන් ඒ වගේ password පාවිච්චි කරන්නේ නැහැ. පාවිච්චි කරත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒකේ ගැටලුව තමයි ඕන කෙනෙක්ට මේක guess කරලා ඔයාගේ account එකට log වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න characters 8ක් හෝ 8කට වැඩි password එකක් දෙන්න. ඒ කියන්නේ අකුරු කියමුකෝ. අකුරු 8කට වැඩි password එකක් දෙන්න. ඒ password එක දාදී අනිවාර්යෙන්ම ඒකේ capital, simple letters ඒ වගේම තමයි ඒකට අංක add කරන්න. ඒ විතරක් නෙමේ special symbols add කරන්න. example එකක් විදිහට @ වගේ දේවල් ඔයාලට මේ password එකේ තනින් තැනට add කරගන්න පුළුවන්. මේ password එකට add වෙන්න ඕන දේවල් මෙන්න මේ පහත පොඩි guide එකක් තියෙනවා. ඉතින් ඔයා ඒව හරියට use කරලා තියෙනවා නම් ඒ points ඉස්සරහෙන් හරි ලකුණ වැටිලා තියෙනවත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට password එක create කරගෙන ඔයාට කරන්න තියෙන්නේ මෙතන next කියන button එක click කරන එක. ඊට පස්සේ මේ section එකේ ඔයාගේ birthday එක දෙන්න ඕන. ඒකත් තෝරලා දෙන්න. හරි ඊට පස්සේ මේ window එක next කරන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් අපිට nickname එකක් create කරන්න එනවා. මේ nickname එක අතිශය වැදගත්. මේක තමයි අපේ profile name එක වෙන්නේ. ඉතින් ඔයාගේ company එක වෙන්න පුළුවන්. ඔයාගේ මොකක් හරි content creations name එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ඒ name එක මෙතනට දෙන්න. name එක දීලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන continue කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට allow කරන්න option එකක් එනවා. ඒ කියන්නේ TikTok එකෙන් ඔයාගේ contacts access කරනවා කියන එකට. හරි ඊට පස්සේ ඔයාලට නැවතත් කරන්න තියෙන්නේ මොබයිල් ෆෝන් එකේ දකුණු අත පැත්තේ පහතින්ම ප්‍රොෆයිල් කියන අයිකන් එක බලා ගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ෆයිනලි ඔයාලගේ ප්‍රොෆයිල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන අලුත්ම account එකක් create වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපේ ප්‍රොෆයිල් එක තව ටිකක් customize කරගන්න තියෙනවා. ඒකට මම කරන්නේ මෙන්න මෙතන තියෙන edit profile කියන button එක select කරනවා. edit profile එකේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ profile picture එක add කරන section එක. ඉතින් මේ profile picture එක උඩ එකපාරක් select කරාට පස්සේ අපිට මෙතන පහත options කිහිපයක් බලා ගන්න පුළුවන්. මම කරන්නේ මෙතන select from gallery කියන එක press කරනවා. මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා company logo එකක් වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ photo එකක් වෙන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන්න කැමති ඕන photo එකක් මෙතනට select කරලා දෙන්න. ඒ වගේම තමයි මේක ඔයාලට පස්සේ මාරු කරගන්නත් හැකියාව තියෙනවා. මම මෙතන select from gallery කියන එක තෝරලා profile picture එකක් select කරලා දෙනවා. හරි ඊට පස්සේ අපේ ප්‍රොෆයිල් පික්චර් එක ඕන විදිහට සෙටප් කරගෙන අපිට කරන්න තියෙන්නේ මෙතන save කියන බටන් එක සිලෙක්ට් කරලා අපේ ප්‍රොෆයිල් එක සෙට් කරගන්න එක. ඊට පස්සේ ඔයා අප්ලෝඩ් කරන ප්‍රොෆයිල් පික්චර් එක පෝස්ට් එකක් විදිහට අප්ලෝඩ් වෙන්න ඕනද කියලා අහනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඕන නම් save and post කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ තියෙන section එකේ about you කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒකේ name සහ username කියලා options දෙකක් තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම name එක කියන්නේ ඔයාගේ profile එකේ උඩින්ම පේන name එක. මම නැවතත් back වෙලා ඔයාලට පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මගේ profile picture එක යටින් එක name එකකුත් මගේ profile picture එකට උඩින් එක name එකකුත් පෙන්නනවා. profile picture එකට යටින් තියෙන name එකට අපි කියන්නේ handle එක කියලා. ඒ කියන්නේ මේ පහත name එක පාවිච්චි වෙන්නේ අපේ TikTok URL එකට. අනිත් උඩ name එක පාවිච්චි වෙන්නේ අපේ ප්‍රොෆයිල් එකේ ඩිස්ප්ලේ නේම් එක හැටියට. මම නැවතත් edit profile යනවා. ඉතින් ඔයාට මෙන්න මේ පහතින් බලා ගන්න පුළුවන් TikTok URL එකේ තියෙන්නේ මෙතන user name එකට තියෙන name එක. ඉතින් ඒ name එකත් ඔයාට හැකියාව තියෙනවා කැමති name එකක් change කරගන්න ඔයාගේ brand එක සහ ඔයාගේ නමට match වෙන විදිහට. ඒ වගේම මේ උඩ section එකේ ඔයාලට ආයි බලා ගන්න පුළුවන් වෙනවා change video කියලා icon එකක් තියෙනවා. කලින් තිබ්බේ profile icon එක විතරයි. ඔයාලා ගාව මොකක් හරි logo animation එකක් හරි GIF file එකක් වගේ දෙයක් තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා මෙතන change video කියන section එකට add කරගන්න. එතකොට profile එක තව ටිකක් ලස්සන කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙතන bio කියන section එක. මේ bio කියන section එක click කරාට පස්සේ අපිට පොඩි description එකක් add කරන්න එනවා. ඉතින් මොකක් හරි company එකක් වෙන්න පුළුවන්, නැත්නම් ඔයා content creations කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ content වලට අදාළව එහෙමත් නැත්නම් ඔයාගේ brand එකට අදාළව ඔයාට පුළුවන් මෙතන පොඩි description එකක් type කරගන්න. මම මෙතන මේ විදිහට පොඩි description එකක් add කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන save කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති bio එක අප්ඩේට් වෙලා තියෙනවා. ඊළඟට වැදගත්ම දේ තමයි මෙතන social කියන ටැබ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Instagram ඒ වගේම YouTube කියලා options දෙකක් තියෙනවා. ඉතින් TikTok වලට අමතරව ඔයා YouTube එකේ content කරනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ channel එක මෙතනට link කරන්න. ඒ වගේම තමයි Instagram page එකත් ඔයාලට මෙතනට link කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම ඒ දෙකත් link කරන්න. ඉතින් ඒකට ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මෙතන add YouTube කියන option එක select කරන්න. select කරාට පස්සේ මේ විදිහේ interface එකක් එනවා.
ඉතින් ඔයාගේ Gmail account එක තෝරලා දීලා ඔයාලට පුළුවන් ඒකට අදාළ YouTube channel එක select කරලා දෙන්න. හරි නැවතත් මම මේ profile එකෙන් back වෙනවා. back වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් වෙනවා. අපි add කරපු bio එක තියෙනවා. ඒ වගේම අපි add කරපු YouTube channel එකත් මෙතන appear වෙලා තියෙනවා. කවුරු හරි කෙනෙක් මෙතන YouTube icon එක select කරාට පස්සේ ඔයා මෙතනට දීලා තියෙන YouTube channel එකට redirect වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් හැකියාව තියෙනවා ඔයාගේ YouTube channel එක TikTok හරහා promote කරගන්න. මම නැවතත් යනවා TikTok account එකට. හරි අවසාන වශයෙන් තව පොඩි දේවල් ටිකක් තියෙනවා account එක හදාගන්න සහ ඔයාලව දැනුවත් කරන්න ඕන දේවල් ටිකක්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකේ දකුණු අත පැත්තේ උඩම මෙන්න මේ විදිහට ඉරි කැලි තුනක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ අපිට මේ විදිහට settings and privacy කියලා option එකක් බලා ගන්න පුළුවන්. මම මේක click කරනවා. click කරාට පස්සේ ඔයාගේ account details, security මේ හැම දෙයක්ම අපිට මෙතන store වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම කරන්නේ මෙතන account කියන option එක නැත්නම් title එක select කරනවා. ඊට පස්සේ මම මෙතන account information select කරනවා. select කරාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් අපේ account එක හැදිලා තියෙන රට මොකක්ද ඒක වෙනස් කරන්න ඕන නම් ඔයාලට හැකියාව තියෙනවා ඒක select කරලා ඒක වෙනස් කරගන්න. ඒ වගේම අපේ phone number එක නැවත අපිට change කරගන්න ඕන නම් අපිට හැකියාව තියෙනවා phone number එක change කරගන්න. ඒ වගේම අපේ email එක change කරගන්න ඕන නම් නැවතත් මෙතන email එක select කරාට පස්සේ ඔයාට මෙතන change email කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයාට මෙතනින් customize කරගන්න පුළුවන්. මම නැවතත් මෙතනින් back වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන password කියන එකට ගියාට පස්සේ ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ account එකේ password, emails වගේ දේවල් මෙතනිනුත් change කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන switch to business account කියලා බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලා TikTok වලින් මොකක් හරි business එකක්, brand එකක් වගේ දෙයක් promote කරන්න බලාපොරොත්තු වෙනවා නම්. එහෙමත් නැත්නම් අපි හිතමු මොකක් හරි company එකක් ඔයා කරනවා නම් ඔයාලට පුළුවන් business profile එකකට ඔයාගේ normal profile එක convert කරගන්න. ඒකෙදි අපිට special benefits අරගන්න පුළුවන්. example එකක් විදිහට අපි products මොනවා හරි sell කරනවා නම් අපිට පුළුවන් TikTok එකේ store එකක් වගේ දේවල් create කරගන්න. ඉතින් මෙතන අනිවාර්යෙන්ම ඔයාගේ profile එක switch to business account කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට message එකක් එනවා බලා ගන්න පුළුවන්. ඒකත් next කරන්න. ඊට පස්සේ එන window එකත් මම මේ විදිහට next කරනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ business එකේ category එක මෙතනින් අහනවා. ඉතින් ඔයාලගේ business එකට match වෙන category එකක් මෙතනින් තෝරලා දීලා මෙතන next කියන button එක select කරන්න. ඊට පස්සේ එන window එකෙන් ඔයාව contact කරගන්න පුළුවන් email එකක් add කරන්න ඕන. මෙතන contact email එක කියන්නේ ඔයාගේ account එකට log වෙන email එකක් නෙවෙයි අහන්නේ. ඉතින් ඒක නිසා ඒක පටලව ගන්න එපා. මෙතනට ඔයාගේ account එක create කරන්න දීපු email එක දෙන්න එපා කොහෙම මොහොතකවත්. ඒක රහස් දෙයක් විදිහට තියාගන්න. ඔයාලා ළඟ විතරක් ඒ ඊමේල් එක තියාගන්න. මෙතනට දෙන්න ඕන කෙනෙක්ට ඔයාව contact කරගන්න පුළුවන් ඊමේල් එකක්. ඉතින් ඊමේල් එක add කරන එක අනිවාර්ය නැහැ. ඔයාට පුළුවන් ඊමේල් එකක් තියෙනවා නම් add කරලා මේක next කරන්න. එහෙමත් නැත්නම් මෙතන skip කියන button එක select කරන්න පුළුවන්. ඊළඟට වැදගත්ම දේ තමයි two factor authentication. two factor authentication කියන්නේ අපි හිතමු ඔයාගේ TikTok account එකේ ඊමේල් එක කවුරු හරි දැනගෙන මේකෙන් log වෙන්න try කරනවා කියලා. අපි හිතමු බැරි වෙලාවත් මේකට password එකත් හරියට ගහලා කියලා. හැබැයි මේ විදිහට password එකක් හරියට ගැහුවට වැඩක් නැහැ. අපි two factor authentication active කරලා තියෙනවා නම්. එතනදී අපි two factor authentication එකට දීලා තියෙන mobile phone number එකට වෙන්න පුළුවන්, email එකට වෙන්න පුළුවන්. මේකට code එකක් එවනවා. ඔයාමද මේ log වෙන්න try කරන්න කියලා confirmation එකක් ගන්න. ඉතින් කවුරුත් ඔයාගේ account එක password, emails ගත්තට වැඩක් නැහැ. authentication code එක නැත්තම්. ඒ code එක දුන්නට පස්සේ තමයි fully ඔයාගේ account එකට log වෙන්න chance එක තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මේ two factor authentication එකත් active කරගන්න අමතක කරන්න එපා. two factor authentication active කරගන්න සරලවම වාට කරන්න තියෙන්නේ කලින් වගේම ඔයාගේ profile එකේ මේ දකුණු අත පැත්තේ උඩම තියෙන ඉරි කැලි තුන select කරන්න. ඊට පස්සේ settings and privacy select කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන security කියලා බලා ගන්න පුළුවන් මේක select කරන්න. ඊට පස්සේ මෙතන two step verification කියලා බලා ගන්න පුළුවන් මේක two step authentication කියලාත් කියනවා. මේක select කරන්න. select කරාට පස්සේ verifications methods ගොඩක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක phone, ඊට පස්සේ email, ඊට පස්සේ ඔයාට authentication app එක use කරන්න පුළුවන්. ඒක අපි අලුත් වීඩියෝ එකකින් කතා කරමු. authentication app එකක් කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ password එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මෙතන phone කියන එකට tick එක දාන්න. ඊට පස්සේ මෙතන
පාස්වර්ඩ් කියන එකටත් ටික් එක දාලා ඔයාලට පුළුවන් මෙතන turn on කියන බටන් එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන mobile phone number එකක් enter කරන්න එනවා. ඉතින් ඔයා ළඟ තියෙන active mobile phone number එකක් දෙන්න. ඒ වගේම තමයි පසු කාලීනව ඔයා මේ number එක change කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට ගැටලුවක් නැතුව මේ number එක remove කරලා අලුත් number එකක් add කරන්නත් පුළුවන්. phone number එක type කරලා මෙතන send code කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලා දුන්න mobile phone number එකට verification code එකක් එනවා. ඉතින් ඒ විදිහට ඔයාට එන code එක සරලව මෙතන type කරගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් two step verifications වලට ආවට පස්සේ phone කියන එක on කියන එක යටතේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ account එක දැන් හොඳටම secure මට්ටමක තියෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා අද ඔයාලට ගොඩක් පැහැදිලිව තේරෙන්නේ නැති හරියාකාරව TikTok account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහස අනිවාර්යෙන්ම comment section එකට add කරන්නත් කියලා මතක් කරනවා. ඒ විතරක් නෙමෙයි අපේ creator space එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඊට අමතරව අපේ Patreon community එකට join වෙන්න පුළුවන්. YouTube සම්බන්ධව හෝ මොකක්ම හරි ප්‍රශ්නයක් අපෙන් ඔයාලට දැනගන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් description area එකේ තියෙන Patreon link එකට ඇවිල්ලා Patreon member කෙනෙක් වෙන්න. ඉතින් ඒකත් මතක් කරන ගමන් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. This is your space.